Hey guys, welcome to my channel. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ගොඩක් try කරන කෙනෙක්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. මම අද කියන්න යන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා යූස් කරන්න පුළුවන් ඉංග්‍රීසි ලර්නින් ඇප් පහක් ගැන. මේ ඇප් ටික යූස් කරලා ඔයාගේ ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න වගේම ඔයාට හොඳ ප්‍රැක්ටිස් එකක් ගන්නත් පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. නම්බර් 1 ඇප් එක ඩියෝලින්ගෝ. ලෙසන්ස් ටික ගේම් එකක් වගේ ඔයාට බලාගන්න පුළුවන් හින්දා මේක ඔයාට බෝරින් වෙන එකක් නම් නැහැ. Basic English words, grammar and even speaking practice වගේ දේවල් මේකේ තියෙනවා. බිගිනර්ස්ලාට ගොඩක් හොඳ ඇප් එකක් තමයි මේක. සෙකන්ඩ් ඇප් එක තමයි Hello English කියන්නේ. මේ ඇප් එක සිංහල ලැන්ග්වේජ් සපෝට් ඇප් එකක්. ඒක හින්දා ලෙසන්ස් ඔක්කොම සිංහලෙන් ගන්න පුළුවන්. ඉතින් සිංහල ස්පීකර්ස්ලාට මේ ඇප් එක ගොඩක් වැදගත් වෙනවා. Grammar, vocabulary and conversation lessons සේරම සිංහලෙන් ගන්න පුළුවන්. තුන්වෙනි ඇප් එක තමයි BBC Learning English app එක. ඉතින් ඔන්න මේ ඇප් එකේදී බ්‍රිටිෂ් ඉංග්‍රීසි වලින් ලැන්ග්වේජ් එක දාගන්න පුළුවන් ඔයගොල්ලන්ට. Listening skills and vocabulary improve කරගන්නත් මේ ඇප් එක ගොඩක් වැදගත් වෙනවා. රියල් වර්ල්ඩ් ඉංග්‍රීසි තියෙන හින්දා ප්‍රැක්ටිකල් ලෙසන් වලට ගොඩාක් වටිනවා මේ ඇප් එක. නම්බර් 4 කේක් ඇප් එක. මේ ඇප් එකේ ෂෝට් වීඩියෝ ක්ලිප්ස් තියෙනවා TikTok style එකේ වගේ. ලිස්නිං ඇන්ඩ් ස්පීකිං ප්‍රැක්ටිස් එකට බෙස්ට්. Last one Grammarly keyboard. මේ ඇප් එක රයිටිං ස්කිල්ස් ඉම්ප්‍රූව් කරන්න යූස් කරන්න පුළුවන්. ඔයාගේ මැසේජස්, ඊමේල්ස්, එසේස් වලට ඉංග්‍රීසි රයිටිං ස්කිල් එක හරියටම පෙන්නන්න ඕන නම් මේ ඇප් එක ඔයාට ගොඩක් වටින ඇප් එකක්. ඉංග්‍රීසි ඉගෙන ගන්න කෙනෙක්ට ගොඩාක් වටින ඇප්ස් පහක් තමයි මම මේ ඔයාලට කිව්වේ. ඒ වගේම ඔයාගේ ෆේවරිට් ඇප් එක මොකක්ද කියලා කමෙන්ට් එකක් දාන්න.